ඉතින් කොහොමද හැමෝටම ඉතින් අදත් අපි කතා කරනවා WhatsApp එකේ වැදගත් ටාස්ක් 4ක් ගැන. ඉතින් කාලයකට පස්සේ තමයි අද වීඩියෝ එකක් දාන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක වෙනකම් බලන්න. පළවෙනි ටිප් එකෙන් අපි කතා කරන්නේ ඔයා හිතන්න ඔයාලට කවුරුහරි වොයිස් රෙකෝඩ් එකක් එවනවා. ඉතින් ඔයා මේ වොයිස් රෙකෝඩ් එක ඇහුවම අනිත් කෙනාට ඒ වොයිස් රෙකෝඩ් එක ප්ලේ කරා කියලා පෙන්නනවා. ඉතින් මේ විදිහට මම ෆෝන් දෙකෙන් WhatsApp දෙක ඕපන් කරගත්තා. ඕපන් කරගෙන මම අර වොයිස් රෙකෝඩ් එකේ යාපු ෆෝන් එකේ WhatsApp එකේ chat එක ඕපන් කරගත්තා. ඒ වගේම එක ගිය ෆෝන් එකේ WhatsApp එකේ chat එකත් ඕපන් කරගත්තා. ඉතින් ඒක යවපු ෆෝන් එකේ chat එක ඕපන් කරගෙන අර වොයිස් රෙකෝඩ් එක උඩ ක්ලික් කරලා ඉන්ෆර්මේෂන් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ප්ලේ කරලා කියලා පෙන්නනවා. ඉතින් ඒ කියන්නේ අනිත් ෆෝන් එකෙන් ඒ වොයිස් රෙකෝඩ් එකේ අහලා තිනවා. ඉතින් මේ පහළ වොයිස් රෙකෝඩ් එකේ අහලා නැහැ. ඉතින් අපි කතා කරන්න යන්නේ මේ වොයිස් රෙකෝඩ් එක ඇහුවේ නැහැ කියලා පේද්දි අපි කොහොමද වොයිස් රෙකෝඩ් එක අනිත් ෆෝන් එකෙන් අහන්නේ කියලා. හරි මේකට පොඩි සරල වැඩක් තමයි කරන්න තියෙන්නේ. ඔයාට පුළුවන් මේකට setting වලට ගිහිල්ලා මේක account වලට ගිහිල්ලා privacy වලට යටතේ ඔයාට තියෙන මෙන්න මෙතන පෙන්නන setting එක off කරගන්න. එහෙමත් ඔයාට මේක read කරේ නැහැ කියලා පෙන්වන්න පුළුවන් අදාළ කෙනාට. එහෙමන්ට වඩා ගොඩක් සරල ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට යාගේ chat එකට ගිහිල්ලා ඔයාට කරන්න තියෙන්නේ ඒ අදාළ voice record එක උඩ click කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට click කරගෙන ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන share icon එක උඩ click කරලා මේක ඔයාගේ තව chat එකකට යවන්න නැත්නම් මොකක් හරි වැඩ කරන්නේ නැති group එකකට යවන්න. ඉතින් මෙහෙම යවලා ඔයාට පුළුවන් මෙතනදී මේ voice record එක අහන්න. ඉතින් උදාහරණයක් විදිහට මම මෙතනදී මේ voice record එක play කරලා පෙන්නන්න. මෙහෙම play කරාට පස්සේ ඉතින් අනිත් කෙනාගේ phone එකේ ඒ chat එක click කරලා information වලට ගියාට පස්සේ ඒත් පෙන්වන්නේ අපි voice record එක අහලා තිනවා කියලා. ඉතින් මෙන්න මේක තමයි මෙතනදී වෙන්නේ. ඉතින් ඔයා නැවතත් අර chat එකට ගිහිල්ලා chat එක හරහා මේ voice record එක මෙන්න මේ විදිහට ඇහුවොත් එයාට පෙන්නනවා ඔයා voice record එක play කරා කියලා. ඉතින් මෙන්න මේකයි පළවෙනි tip එක. දැන් කතා කරන්න වෙන කෙනෙක්ගේ ෆෝන් එකේ තියෙන විස්තර සේරම අපේ ෆෝන් එකට යාගේ ෆෝන් එක අල්ලන්න නැතුව ගන්න කොහොමද කියලා. ඉතින් මේක කරන්න ගොඩක් ලේසි. ඔයාට කරන්න තියෙන්නේ normally ඔයාගේ Google Chrome එකේ නිකන් ෆොටෝ එක නමක් search කරගෙන ඒ ෆොටෝ එකේ link එක copy කරගන්න. ඉතින් මෙහෙම link එක copy කරගෙන මම මෙන්න මෙතන පෙන්නන website එකට යන්න. ඉතින් මේ website එකේ link එක මම පල්ලෙන් දාලා තියෙනවා. ඉතින් ඒක click කරලා ඔයාට කෙලින්ම මේ website එකට යන්න පුළුවන්. ඉතින් මේ website එකට ගිහිල්ලා මුලින්ම ඔයා මෙන්න මෙතන තියෙන bar එකේ ඔයාට copy කරගත්ත link එක මෙතන paste කරගන්න. ඉතින් මෙහෙම paste කරගෙන මෙතන තියෙනවා I am agree කියලා. එතකොට මේක click කරන්න. මේක click කරලා ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් ඉන්නකොට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තවත් web preview එකක් open වෙයි. ඉතින් මේ web preview එක ඇතුලේ තවත් link එකක් අපිට copy කරගන්න තියෙනවා. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට tracking and logs කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් තව පොඩියට copy කරගන්න link icon එකක් තියෙනවා. ඉතින් ඔයාට මම දැන් ඒක පෙන්නන්න zoom කරලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පල්ලෙහාට යනකොට මෙන්න මේ පැත්තේ side එකකින් ඔයාට මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේක click කරගන්න. මේ click කරගෙන ඔයාට අහනවා මෙතනින් මොන format එකක්ද කියලා. සාමාන්‍යයෙන් මෙතන කියන්නේ යාට පෙන්වන්න ඕනේ මොන link එකක්ද ඔයා මෙයාට එවන්නේ කියලා. ඉතින් උදාහරණයක් විදිහට මේ screenshot එකක් වගේ පෙන්වන්න පුළුවන්. නැත්නම් PNG එකක්, JPG file එකක්. ඉතින් ඔයාට මෙන්න මෙතන කැමති format එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ඒතර ඔයා link එක අර එයාට යවන link එකේ පෙන්වන්නේ මේක screenshot එකක් හරි එහෙම තමයි පෙන්වන්නේ. ඒතර ඔයාලා ලේසියෙන් සැක හිතෙන්නේ නැහැ මේක යාව track කරන්න යවපු link එකක් කියලා. ඉතින් මෙහෙම click කරගෙන ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන link එක copy කරගන්න. ඉතින් ඔයා මේ මෙතන තියෙන link එක copy කරගෙන කරන්න තියෙන්නේ ඒ අදාළ කෙනාගේ, ඒ කියන්නේ ඔයාට track කරන්න ඕනේ කෙනාගේ WhatsApp එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට එයාට ඒ link එක යවන්න. මෙන්න මේ විදිහට යවුවට පස්සේ එයාට කරන්න තියෙන්නේ මොකක් හරි එයාට කියන්න මෙන්න මේක click කරන්න මේක ෆොටෝ එකක් හරි මොකක් හරි කියන්න. ඒතර ඔයා මේක click කරනවා. ඉතින් මෙහෙම click කරනකොට ඔයාලා බලන්න මම දැන් ඒක click කරන process එක අනිත් phone එකෙන් පෙන්නන්න. හරි. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ අනිත් phone එකට ඔන්න ඒ link එක ආවා. ඉතින් මම දැන් ඒ phone එකෙන් මේ link එක click කරනවා. එහෙම click කරගත්තට පස්සේ අපි open වෙන්නේ කෙලින්ම Google Chrome එකේ අර අපි copy කරගත්ත photo එකේ link එක තියෙනවානේ. ඒ photo එක තමයි අපිට මේ phone එකේ පෙන්වන්නේ. එහෙනම් කිසිම සැකයක් යාට එන්නේ නැහැ. ඔයා යාව track කරන්න තමයි යන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාව open වෙන්නේ අර link එකෙන්. ඒ කියන්නේ අර ඔයා copy කරගත්ත photo එකේ link එකෙන්. මෙන්න මේ විදිහට ඔයාට මේ photo එක මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයා යාගේ phone එකේ තියෙන details ඔක්කොම අරන් ඉවරයි. දැන් අපිට කරන්න තියෙන ටික බලා ගන්න. ඉතින් ඔයා මෙන්න කරන්න ඕනේ ඔයා අර copy කරගත්ත link එක මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට නිකන් website එකේ paste කරගන්න. ඉතින් මෙහෙම paste කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී තියෙනවා ඔයාට මෙන්න මේ විදිහට link දෙකක්. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාට පල්ලෙන් බලා ගන්න පුළුවන් නිකන්
වගු දෙකක් වගේ එකක්. මෙන්න මේකේ ඔයාලට කෙලවරට ගියාට පස්සේ මේක දෙවෙනි එක ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට දෙවෙනි එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යාගේ ෆෝන් එකේ තියෙන ඩීටේල්ස් ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම යා මොන SIM එකෙන්ද ගිහලා තින්නේ, යාගේ ෆෝන් එකේ IP ඇඩ්‍රස් එක, ඒ වගේ ගොඩක් විස්තර ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකත් ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. මොකද යම් කෙනෙක්ගේ ෆෝන් එක අල්ලන්නේ නැතුව යාගේ ෆෝන් එකේ තියෙන විස්තර අපිට දැනගන්න පුළුවන්. ඉතින් මේකට තවත් ඇප්ලිකේෂන් වගේ දේවල් පාවිච්චි කරන්න ඕනේ නැහැ. මේක වෙබ් එකක් හරහාම කරගන්න තියෙනවා නම් ගොඩක් ලේසි. එහෙනම් මේක තමයි දෙවෙනි ටිප් එක. ඔය දැකලා තියෙනවා අපි කාට හරි මැසේජ් එකක් යවනවා නම් අපි WhatsApp එකට ගියාට පස්සේ අපේ ලාස්ට් සීන් එක වෙනස් වෙනවා. ඉතින් ඔයා උදාහරණයක් විදිහට ඒ කියන්නේ දැන් WhatsApp එකට ගිහලා කාට හරි මේ මැසේජ් එකක් යවනවා නම් එතකොට ඔයාගේ ලාස්ට් සීන් එක පෙන්වන්නේ දැන් වෙලාව. ඉතින් මේක පෙන්වන්නේ නැති විදිහට අපිට මැසේජ් එකක් යවන්න පුළුවන් නම් ඒ ටිකක් වටිනවා. මොකද හැම වෙලේම WhatsApp එකට යනකොට අනිත් අයට පේනවා අපි හැම වෙලේම WhatsApp එකට එනවා ලාස්ට් සීන් එක පේනවා. ඒතර අනිත් අය වල තියෙන මැසේජ් වලටත් අපිට ඒ සෙනිකම රිප්ලයි කරන්න වෙනවා. ඉතින් මේකට ගොඩක් හොඳ ටිප් එකක් මට හම්බුණා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ Google Assistant හරහා කෙනෙක්ට මැසේජ් එකක් යවන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසි. ඔයාලට කරන්න තියෙන්නේ Google Assistant මෙන්න මේ විදිහට ඔන් කරගන්න. ඉතින් මෙහෙම ඔන් කරගෙන send to WhatsApp message කියලා ඔයා යාට කියන්න. මෙහෙම කිව්වට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට කියනවා දාලා කෙනාගේ මේ contract එක තෝරන්න කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකේ contract එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඒ message එක යවන්න ඕනේ කෙනාගේ contract එක මෙතනින් තෝරන්න. ඉතින් මෙන්න මේ විදිහට contract එක තෝරනම මගේ නම්බරයම දෙන්න. මෙහෙම දීලා ඔයාට අදාළ කැමති message එක ඔයාට පුළුවන් මෙන්න මෙතනදී type කරන්න. ඉතින් මොකක් හරි type කරන්න. ඉතින් type කරලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන send icon එක click කරලා send කරන්න. ඉතින් මෙහෙම කරද්දී ඔයාට WhatsApp එකට යන්න ඕනෙත් නෑ. WhatsApp එක ඇතුළට ගිහලා අනිත් message වලට reply කරන්න ඕනෙත් නෑ. ගොඩක් සරල ක්‍රමයකට ඔයාට පුළුවන් ඕන කෙනෙක්ට මෙන්න මේ විදිහට message එකක් යවන්න WhatsApp app එක open කරන්න නැතුව. ඉතින් මම හිතනවා මේකත් ඔයාට වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් දැන් කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් මෙච්චර වෙලා බලා හිටිය අර කෙනෙක්ව මාපියව බ්ලොක් කරොත් එයාට ආයෙ මැසේජ් කරන්නේ කොහොමද කියලා තමයි දැන් කියලා දෙන්න යන්නේ. ඉතින් මේක කරන්න ගොඩක් ලේසි. උදාහරණයක් විදිහට ඔයා හිතන්න මම මෙන්න මේක බ්ලොක් කරගන්නවා. ඉතින් එතකොට මට ආයෙ මගේ ෆෝන් එකෙන් ඒ නම්බරයට මැසේජ් දාන්න බෑ. මොකද එතකොට එයා මම මැසේජ් දාන මැසේජ් කිසිම එකක් එයාට පෙන්වන්නේ නැහැ. ඉතින් උදාහරණයක් විදිහට මම මේකෙන් මැසේජ් එකක් දැම්මත් එයා අන්බ්ලොක් කරන්න කියලා කියනවා. මගේ අනිත් ෆෝන් එකෙන් එයාට මැසේජ් එකක් දැම්මොත් ඒ මැසේජ් කිසිම දෙයක් යන්නේ නැහැ. ඉතින් මේක තමයි මෙතනදී සරලවම බ්ලොක් කරන එකෙන් වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට මම මෙතන ටයිප් කළ මැසේජ් එකක් මේ විදිහට යවනවා. එතනදී කිසිම මැසේජ් එකක් ඒ අදාළ කෙනාට යන්නේ නැහැ. ඉතින් මේක තමයි සරලවම බ්ලොක් කරනවා කියන එකෙන් වෙන්නේ. ඉතින් අපි කතා කරමු මේක කොහොමද අන්බ්ලොක් කරගෙන ආයෙ මෙයාට මැසේජ් කරන්න කියලා. ඉතින් ගොඩක් ලේසි ගොඩක්ම සරල ක්‍රමයක් තමයි තියෙන්නේ. ඔයාට තියෙන්නේ ඔයාගේ යාළුවෙක්ගේ ෆෝන් එකක් හරි නැත්නම් ඔයාගේ ෆෝන් එකෙන් තව WhatsApp account එකක් හදාගෙන ඉන්නවා නම් ඔයාට ඒකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාගේ නම්බරේ අර බ්ලොක් කරපු දෙන්නගේ නම්බරේ දාලා group එකක් හදන්න. මම දැන් group එක හදන විදිහ පෙන්නන්න. ඉතින් දැන් මේ group එකේ ඉන්නේ ඔයාගේ යාළුවයි අර බ්ලොක් කරපු දෙන්නයි. ඉතින් ඔයාගේ යාළුවාට පුළුවන් මේ group එකෙන් මෙන්න මේ විදිහට left වෙන්න. ඉතින් left වුණාට පස්සේ ඉතිරි වෙන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ group එකෙන් ඔයාගේ යාළුවාට පුළුවන් මේ විදිහට left වෙන්න. ඒතර උදාහරණයක් විදිහට ආය අර ෆෝන් එකේ වාගේ යාළුවා ඒ කියන්නේ ඔයාව බ්ලොක් කරපු කෙනාගේ ෆෝන් එකෙත් ඒ group එක පෙන්නනවා. ඒ විදිහට ඔයාගේ ෆෝන් එකත් මේ විදිහට group එක පෙන්නනවා. ඔයාට පුළුවන් නැවතත් මේ විදිහට කන්වර්සේෂන් එකක් ගොඩනගා ගන්න මේ විදිහට මැසේජ් එකක් යවන්න පුළුවන් ඔයාට. ඒ මැසේජ් එක අරගේ ෆෝන් එකට යනවා. ඉතින් එයා බ්ලොක් කරලා තිබ්බත් ඔයාට පුළුවන් එයාත් එක්ක මැසේජ් කරන්න මෙන්න මේ group එකක් හදා ගන්න විදිහට. ඉතින් මම හිතනවා වෙනද විදිහටම අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් හැමදාම දාන්න බලාපොරොත්තු වෙනවා. මොකද වැඩත් එක්ක වීඩියෝ එක දිගට දානකොට මොකක් හරි එකක් වෙලා වීඩියෝස් දාන එක නවතිනවා. ඉතින් එහෙම නැහැ. අද ඉඳලා දිගටම එක දිගට වීඩියෝස් දාගෙන එනවා. ඉතින් ඔයාලට පුළුවන් මොන හරි ගැටලු තියෙනවා නම් මගේ සෝෂල් මීඩියා වලට යොමු කරන්න. ඔයාලට තියෙන ඕනම ගැටලුවක් මගේ Instagram එකට Facebook page එකට යොමු කරන්න බලන්න. මම අනිවාර්යෙන් reply කරනවා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් අපි ළඟ දවසේ සෙට් වෙමු. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න.